උසස් පෙළ ජීව විද්‍යාව රිසෝස් පොතේ 5 වන ඒකකය යටතේ අපිට හම්බ වෙනවා සත්ත්ව ආකාරය සහ ක්‍රියාකාරීත්වය කියන පාඩම. මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මේකේ පළවෙනි කොටස වෙන සත්ත්ව පටක පිළිබඳව. මේක සම්පූර්ණයෙන්ම ඔයාලට සමරියක් ලබා ගන්න පුළුවන් අවස්ථාවක්. ඒ නිසා වීඩියෝ එකත් එක්ක දිගටම රැඳී ඉන්න. සත්ත්ව පටක වර්ග 4ක් ගැන අපි කතා කරනවා. අපිච්ඡද පටක, සම්බන්ධක පටක, පේශි පටක සහ ස්නායු පටක. අපි ඉස්සෙල්ලාම කතා කරමු අපිච්ඡද පටක සම්බන්ධව අපිච්ඡද පටකවල ලාක්ෂණික ලක්ෂණ පිළිබඳව. ඒවා අවයවවල බාහිර හෝ අභ්‍යන්තර නිදහස් පෘෂ්ඨ ආවරණය කරනවා. පටකයේ සෛල ඉතා ආසන්නව ඇසිරී තියෙන්නේ. අපිච්ඡද පටකයේ සෛලවලට අග්‍රස්ත සහ පාදස්ත වශයෙන් පෘෂ්ඨ දෙකක් පවතිනවා. අග්‍රස්ත පෘෂ්ඨය නිදහස්ව පවතිනවා. පාදස්ත පෘෂ්ඨය දරණු පටලයට සම්බන්ධව පවතිනවා. පටකයේ තුල රුධිර වාහිනී නැත. අපිච්ඡද පටකයට පහළින් සම්බන්ධක පටකයක් තියෙනවා. ඉතින් අපිච්ඡද පටකයට පහළින් නැති සම්බන්ධක පටකයෙන් තමයි ඔක්සිජන් සහ පෝෂක ලබා ගන්නේ. ඊට පස්සේ අපිච්ඡද පටකයේ කෘත්‍ය ගත්තොත් එහෙම ආරක්ෂාව, ශ්‍රාවය සහ අවශෝෂණය කියන කෘත්‍ය තුන තමයි ප්‍රධාන වශයෙන් පොදුවේ ගත්තාම අපිච්ඡද පටකයෙන් සිදු කරන්නේ. ආරක්ෂාව කියන්නේ යාන්ත්‍රික හානි වලට, ව්‍යාධි ජනකයන් සහ තරල හානියට එරෙහිව බාධකයක් ලෙස මේ අපිච්ඡද පටකය ක්‍රියා කරනවා. ඒ නිසා ඒක ආරක්ෂාවට වැදගත්. ශ්‍රාවය ගත්තාම හෝමෝන, එන්සයිම, ශ්ලේෂ්මල, දහදිය වගේ ශ්‍රාවය කරනවා. අවශෝෂණය ගත්තාම මෙයාලා පෝෂක සහ ශ්වසන වායු අවශෝෂණය කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ නිසා මෙයාලගේ පොදු කෘත්‍ය වශයෙන් ආරක්ෂාව, ශ්‍රාවය සහ අවශෝෂණය ගන්න පුළුවන්. ඊට පස්සේ දරණු පටලය මත තියෙන සෛලස්තර ගණන අනුව අපි අපිච්ඡද ආකාර දෙකකට බෙදනවා. සරල අපිච්ඡදය සහ සංයුක්ත අපිච්ඡදය වශයෙන්. සරල අපිච්ඡදය කියන්නේ දරණු පටලය මත සෛල තනි ස්තරයක් තියෙනවා නම්. සංයුක්ත අපිච්ඡදය කියන්නේ දරණු පටලය මත සෛල ස්තර ගණනාවක් තියෙනවා නම්. ඒ යටතේ අපි සරල අපිච්ඡදයට උදාහරණ 4ක් ගැන කතා කරනවා. සරල ශල්කමී අපිච්ඡදය, සරල ඝනාකාර අපිච්ඡදය, සරල ස්තම්භික අපිච්ඡදය, ව්‍යාජ ස්තරීභූත ස්තම්භික අපිච්ඡදය වශයෙන්. ඒ වගේම සංයුක්ත අපිච්ඡදය යටතේ අපිට කතා කරන්න තියෙනවා ස්තරීභූත ශල්කමී අපිච්ඡදය ගැන. ඊට අමතරව උදාහරණයක් වශයෙන් අපිට සංක්‍රාන්ති අපිච්ඡදයක් දීලා තියෙනවා සංයුක්ත අපිච්ඡදය යටතේ. ඒත් අපි ස්තරීභූත ශල්කමී අපිච්ඡදය ගැන විතරයි කතා කරන්නේ. සංක්‍රාන්ති අපිච්ඡදය ගැන කතා කරන්නේ නැහැ. අපි දැන් මේ එක එක අපිච්ඡද වර්ගය පිළිබඳව කතා කරමු. සරල අපිච්ඡද යටතේදී එන පළවෙනි එක සරල ශල්කමී අපිච්ඡදය. සරල ශල්කමී අපිච්ඡදය කියන්නේ තැටි ආකාරයේ සෛල වලින් සැකසුණු තනි සෛල ස්තරයක්. මේ ආකාරයේ අපිච්ඡද ඉතා තුනී නිසා ඒ හරහා ද්‍රව්‍ය කාන්දු වෙනවා. ඒ කියන්නේ විසරණය මගින් ද්‍රව්‍ය හුවමාරු වන ස්ථානවල මේ පටකය තියෙනවා. උදාහරණ වශයෙන් රුධිර වාහිනිය සහ ගර්ත ගන්න පුළුවන්. ඊට පස්සේ ව්‍යාජ ස්තරීභූත ස්තම්භික අපිච්ඡදය දීලා තියෙනවා. ව්‍යාජ ස්තරීභූත ස්තම්භික අපිච්ඡදය ගත්තහම මේක තනි සෛල ස්තරයක්. සෛල එකම උසකින් නෙවෙයි තියෙන්නේ. ඒ නිසා සෛලවල න්‍යෂ්ටි වලත් විවිධ මට්ටම් තමයි, ඒ කියන්නේ න්‍යෂ්ටි විවිධ මට්ටම් වල තමයි තියෙන්නේ. මේ සෛල ස්තර ගණනාවක් ලෙස මේක සමන්විතව පේන්න හේතුව තමයි ඒක. නමුත් ඇත්තටම තනි සෛල ස්තරයක් තියෙන්නේ. බොහෝ පෘෂ්ඨවංශීන්ගේ මේ අපිච්ඡදේ පක්ෂමදර සෛල දක්නට ලැබෙනවා. මේ පක්ෂම මගින් ශ්ලේෂ්මල පටලයක් සාදන මේ ශ්ලේෂ්මල මගින් අපිච්ඡද පටකයේ මතු පිට පෘෂ්ඨය හරහා ශ්ලේෂ්මල පැතිරීමට උදව් කරනවා. අපිට උදාහරණ වශයෙන් ගන්න පුළුවන් නාස් මාර්ගය සහ ශ්වාසනාලය. ඊට පස්සේ අපි කතා කරනවා සරල ඝනාකාර අපිච්ඡදය ගැන. මේක තියෙන්නේ ධාතු කැට හැඩති තනි සෛල ස්තරයක්. ශ්‍රාවය සඳහා විශේෂණය වූ පටකයක් තමයි සරල ඝනාකාර අපිච්ඡදය කියන්නේ. ශ්‍රාවය සඳහා විශේෂණය වුණ පටකයක්. එයාට උදාහරණ වශයෙන් අපිට වෘක්ක නාලිකා, තයිරොයිඩ් ග්‍රන්ථි, කේට ග්‍රන්ථි වගේ ග්‍රන්ථි විශාල ප්‍රමාණයක් උදාහරණ වශයෙන් දක්වන්න පුළුවන්. ශ්‍රාවය. එහෙනම් ඒකට සම්බන්ධව ග්‍රන්ථි සහ වෘක්ක නාලිකා තමයි තියෙන්නේ. ධාතු කැට හැඩදී සරල ඝනාකාර අපිච්ඡදය.
ඊට පස්සේ සරල ස්තම්භික අපිච්ඡදය. විශාල ගඩොල් කැට හැඩති තනි සෛල ස්තරයක් මේක. ශ්‍රාවය හෝ සක්‍රීය අවශෝෂණයට වැදගත් වෙන ස්ථානවල තියෙන්නේ. හොඳට මතක තියාගන්න ශ්‍රාවය හෝ සක්‍රීය අවශෝෂණය සඳහා විශේෂණය වෙලා තියෙන්නේ. ඒ වගේ ස්ථානවල තමයි තියෙන්නේ ආන්ත්‍රික ආස්තරණයේ උදාහරණය. ඊට පස්සේ බලන්න අපි කතා කරනවා සංකීර්ණ අපිච්ඡදය යටතේ ස්ථරීභූත ශල්කමය අපිච්ඡදය ගැන. දැන් මේ පටකය නම් සෛල ස්තර ගණනාවකින් යුක්තයි. මේ අපිච්ඡදය ඉතා ඉක්මනින් පුනර්ජනනීයයි. ඒ නිසා සෛල විභාජනයේ දරුණු ඵලයට ආසන්නයේ නව සෛල නිපද වෙනවා. පරණ සෛල ගැලවිලා ඉවත් යනවා. එම සෛල නව සෛල වලින් ප්‍රතිස්ථාපනය වෙනවා. මේ පටකය සීරුම්වට ලක්වන ස්ථානවල තමයි හමුවන්නේ දේහයේ. උදාහරණ වශයෙන් සමේ පිටත ප්‍රදේශයේ මුඛ ආස්තරණයේ ගුදයේ සහ යෝනි මාර්ගයේ දක්නට ලැබෙනවා. අපි ඊට පස්සේ කතා කරන්න යමු අපිච්ඡද පටක කතා කරලා අවසන් නිසා සම්බන්ධක පටක වෙත. සම්බන්ධක පටකවලත් ලාක්ෂණික ලක්ෂණ තියෙනවා. සම්බන්ධක පටකවල ලාක්ෂණික ලක්ෂණ බලන්න දේහය තුළ වඩාත් බහුලවම පවතින පටකය තමයි සම්බන්ධක පටකය කියන්නේ. දේහය තුළ වඩාත් බහුලවම පවතින පටකය. මෙමගින් අවයව සහ පටක එකිනෙකට ව්‍යුහමය සහ කෘත්‍යමය ලෙස සම්බන්ධ කරනවා. මෙමගින් අවයව සහ පටක ව්‍යුහමය ලෙස සහ කෘත්‍යමය ලෙස සම්බන්ධ කිරීමට උපකාරී වෙනවා. මේ වර්ගයේ පටකවල ඇති විවිධ සෛල විශාල ප්‍රමාණයේ බහිස්සෛලීය පූරකයක් තුල පැතිර පවතිනවා. මේ පූරකය අර්ධ ඝන, ඒ කියන්නේ ජෙලියාකාර, ද්‍රව හෝ ඝන පූරක වෙන්න පුළුවන්. අපිට මේ පූරක තුල වෙනස් වර්ගවල තන්තු හමු වෙනවා. විශේෂයෙන්ම අපිට ඝන පූරකයේ තුල වෙනස් වර්ගවල සෛලත් හම්බ වෙනවා. අපි බලමු මොනවද සෛල වර්ග කියලා. අපිට සෛල වර්ග 5ක් හම්බ වෙනවා. ප්‍රධාන වශයෙන් සෛල 3ක් තියෙනවා. අමතරව අපිට තව සෛල වර්ග 2ක් හඳුනා ගන්න පුළුවන්. ඒ අනුව සෛල 5ක් දක්නට ලැබෙනවා. තියෙනවා තන්තු සෛල. එයාලා තන්තුමය ප්‍රෝටීන ස්‍රාවය කරනවා. තව තියෙනවා මහා භක්ෂාණු. එයාලා භක්ෂ සෛලිකතාව මගින් ආගන්තුක අංශ සහ සෛල සම්බුත් පරිග්‍රහණය කරනවා. ඊට පස්සේ කුඹ සෛල හෙපැරින් සහ හිස්තමීන් ස්‍රාවය කරනවා. මීට අමතරව තියෙනවා මේද සෛල සහ සුදුරුදුරාණු. අපි දන්නවා මේද සෛල වලින් කරන්නේ පරිවරණය සහ ගබඩා කිරීම. ආරක්ෂාව සපයනවා සුදුරුදුරාණු වලින්. යනුව තන්තු සෛල, මහා භක්ෂාණු, කුඹ සෛල, මේද සෛල සහ සුදුරුදුරාණු දක්නට ලැබෙනවා සෛල වශයෙන්. දක්නට ලැබෙනවා කිව්ව තන්තු වර්ග විදිහට අපිට තන්තු වර්ග 3ක් ඉදිරිපත් කරන්න පුළුවන්. කොලජන් තන්තු, ප්‍රත්‍යස්ත තන්තු සහ ජාලාකාර තන්තු වශයෙන්. කොලජන් තන්තු වලින් කරන්නේ ශක්තිය සහ සුනම්‍යතාවය සැපයීම. ජාලාකාර තන්තු වලින් කරන්නේ සම්බන්ධක පටක, යාබද පටක වලට බැඳීම. ප්‍රත්‍යස්ත තන්තු වලින් කරන්නේ පටකයේ ප්‍රත්‍යස්ත බව ඇති කිරීම. සම්බන්ධක පටකයේ කෘත්‍ය වශයෙන් ගත්තොත් එහෙම පොදු කෘත්‍ය. හරිද? පොදු කෘත්‍ය 4ක් තියෙනවා. බැඳ තබා ගැනීම සහ ව්‍යුහමය සන්ධාරණය, ආරක්ෂාව, පරිවරණය, ද්‍රව්‍ය පරිවහණය. ඔයාලට ද්‍රව්‍ය කියන කැලල මතක තියාගන්න පුළුවන් නම් ආරක්ෂාව, පරිවහණය, පරිවරණය කියලා මතක තියාගත්ත හැකි. පරිවහණය ලියද්දී ද්‍රව්‍ය පරිවහණය කියලා දාලා ලියන්න ඕනේ. බැඳ තබා ගැනීම සහ සන්ධාරණය, ව්‍යුහමය සන්ධාරණය කෘත්‍ය වශයෙන් ගන්න පුළුවන්. අපි දැන් අපිච්ඡද පටක ගද්දී කතා කර ආරක්ෂාව, ඒ වගේම ශ්‍රාවය සහ අවශෝෂණය කියන කෘත්‍යයන් තුන ගැන ප්‍රධාන පොදු. මෙයාලගෙත් තියෙනවා සම්බන්ධක පටකවලත් පොදු කෘත්‍ය වශයෙන්. ඒතකොට මේ ටික දක්වන්න පුළුවන්. බැඳ තබා ගැනීම සහ ව්‍යුහමය සන්ධාරණය, ආරක්ෂාව, ද්‍රව්‍ය පරිවහණය, පරිවරණය. අපිට ඊළඟට සම්බන්ධක පටක වර්ග 6ක් ගැන කතා කරන්න තියෙනවා. ලිහිල් සම්බන්ධක පටකය හෙවත් අරියල පටකය, තන්තුමය පටකය හෙවත් ඝන සම්බන්ධක පටකය, ඒ වගේම මේද පටකය, රුධිරය, කාටිලේජ සහ අස්ථි. බලමු පළවෙනි එක ලිහිල් සම්බන්ධක පටක. අපිට අරියල පටක කියන්නත් පුළුවන්. පෘෂ්ඨවංශීන්ගේ දේහ තුල වඩාත් පුළුල්ව ව්‍යාප්ත වූ සම්බන්ධක පටක වර්ගය තමයි ලිහිල් සම්බන්ධක පටක කියන්නේ. පෘෂ්ඨවංශීන්ගේ දේහ තුල වඩාත් පුළුල්ව ව්‍යාප්ත වුණු සම්බන්ධක පටක වර්ගය. මේ පටකය සමාන්විත සම්බන්ධක පටකය ලෙසත් හඳුන්වනවා. සමාන්විත සම්බන්ධක පටකය වශයෙන්. මේ පටකයේ තියෙනවා සෛල වර්ග 5ම.
තන්තු සෛල, මහා භක්ෂාණු, කුබ සෛල, සුදු රුධිරාණු, මේද සෛල ඔක්කොම තියෙනවා. තන්තු වර්ග තුනමත් හම්බ වෙනවා. මොනවද? කොලජන් තන්තු, ප්‍රත්‍යස්ත තන්තු, ජාලාකාර තන්තු. තන්තු ලිහිල්ව ඇසිරුණු රැලි ආකාරයේ ස්වභාවයක් ගන්නවා. මේ පටකය අපිච්ඡද සහ ඊට යටින් පිහිටි පටක බැද තබනවා. එතකොට මේ ලිහිල් සම්බන්ධක පටකයෙන් කරන්නේ අපිච්ඡද සහ ඊට යටින් පිහිටි පටක එකිනෙක බැද තබා ගන්නවා. ඒ නිසා අවයව નિયમિત ස්ථානවල රඳවා තබා ගැනීම හැකියාව ලැබිලා තියෙනවා. මේ පටකය සාමාන්‍ය සමට යටින් සහ සම යටින් හෝ දේහය පුරා. මේක ඇත්තටම දීලා තියෙන්නේ සමට යටින් හා දේහය පුරා පැතිරී තියෙනවා කියලා. සමට යටින් සහ දේහය පුරා පැතිරිලා තියෙනවා. ලිහිල් සම්බන්ධක පටකය නැත්නම් අරියල පටකය නැත්නම් සමාන්විත සම්බන්ධක පටකය. ඊට පස්සේ අපිට කතා කරන්න තියෙන්නේ තන්තුමය නැත්නම් ඝන සම්බන්ධක පටකය ගැන. මේ පටකය ඉතින් හැදිලා තියෙන්නේ කොලජන් තන්තු වලින් ඝනව ඇහැරිලා. හරිද? ඇහැරිලා. කොලජන් තන්තු මගින් ඝනව ඇහිරී තමයි මේ තන්තුමය සම්බන්ධක පටකය හැදිලා තියෙන්නේ. දැන් මේකේ කොලජන් තන්තු වලින් ඝනව ඇහිරිලා තියෙන නිසා පූරකය සාපේක්ෂව ක්ෂීණ වෙලා තියෙන්නේ සහ සෛල සුළු සංඛ්‍යාවක් තමයි දක්නට ලැබෙන්නේ. විශේෂයෙන්ම තන්තු සෛල තමයි දක්නට ලැබෙන්නේ. මේ පටකය කණ්ඩරා සහ බන්ධනී වල ආතන්‍ය ශක්තිය අවශ්‍ය ස්ථානවල තියෙන්නේ. කණ්ඩරා සහ බන්ධනී කියන ආතන්‍ය ශක්තිය අවශ්‍ය ස්ථානවල තමයි දක්නට ලැබෙන්නේ. ඊට පස්සේ අපි යනවා මේද පටකය ගැන කතා කරන්න. මේද පටකය ගත්තාම මේක මේද සෛල ඇසිරිලා හැදිලා තියෙන මේද සෛලවල විශාල මේද ගෝලිකා දක්නට ලැබෙනවා. මේක විශේෂණය වෙච්ච ලිහිල් සම්බන්ධක පටක වර්ගයක්. මේක දීලා තියෙන විශේෂණීය වූ විශේෂිත ලිහිල් සම්බන්ධක පටක වර්ගයක් කියලා මේද පටකය. ඒක දේහ පරිවරණය සහ පිරවුමක් ලෙස ක්‍රියා කිරීම කරනවා. ඉන්ධන ලෙස මෙයාගේ මේද අණු ගබඩා කරලා තියෙනවා. අපි නිදසුනක් වශයෙන් මේ පටකය සමට යටින් පිහිටා තියෙනවා කියලා තාප පරිවරණය සහ ශක්ති ගබඩාවක් ලෙස ක්‍රියා කිරීම කියන කෘත්‍යයන් මේ අර්ථයේ ඉදිරිපත් කරනවා. තාප පරිවරණය සහ ශක්ති ගබඩාවක් ලෙස ක්‍රියා කිරීම. ඊට පස්සේ කතා කරන්න තියෙන රුධිර පටකය ගැන. රුධිර පටකය ගත්තහම මේක විශේෂණය වෙච්ච සම්බන්ධක පටකයක්. පූරකය සෛල මගින් නෙමෙයි ශ්‍රාවය වෙන්නේ. දැන් කලින් මේ වගේ සෛල වලින් ශ්‍රාවය වෙච්ච විශාල ප්‍රමාණයේ බහිස්සෛලීය පූරකයක් තියෙන්නේ. රුධිර පටකය අනිත් සම්බන්ධක පටක වලට වඩා විශේෂ වෙන්න ප්‍රධානතම කරුණක් තමයි මේ පූරකය සෛල මගින් ශ්‍රාවය නොවීම සහ පූරකයේ ද්‍රවමයයි ඒ අපි ප්ලාස්මාව ලෙස හඳුන්වනවා. රුධිර ප්ලාස්මයේ ලවණ ජලය සහ ද්‍රාව්‍ය ප්‍රෝටීන දක්නට ලැබෙනවා. මම මේක මතක තියාගෙන ඉන්නේ ජලය ලවණ සහ ද්‍රාව්‍ය ප්‍රෝටීන වශයෙන්. බලන්න රුධිර ප්ලාස්මාව තුල තියෙනවා සෛල වර්ග කීපයක්. රතු රුධිරාණු, සුදු රුධිරාණු සහ පට්ටිකා. නැත්නම් අපිට රතු රුධිර සෛල, සුදු රුධිර සෛල සහ පට්ටිකා ගන්න පුළුවන්. රතු රුධිර සෛල වලින් ශ්වසන වායු පරිවහනයත්, සුදු රුධිරාණු වලින් ආරක්ෂාවත්, පට්ටිකා වලින් රුධිර කැටි ගැසීමත් සිද්ධ කරන. ඉතින් මේ සෛල සහ පට්ටිකා අවලම්බිතව තමයි පවතින්නේ ප්ලාස්මාවේ. රුධිරයේ ප්‍රධාන කෘත්‍යයන් තුනක් මෙතන දීලා තියෙනවා. එකක් තමයි ද්‍රව්‍ය පරිවහනය, ආරක්ෂාව සහ ආශ්‍රිත විධානය වශයෙන්. අපිට තව මේවා හම්බෙනවා. කාටිලේජ් කියන්නේ පස්සන සම්බන්ධක පටක විශේෂය. මේ පටකයේ පූරකය කොන්ඩ්‍රොයිටින් සල්ෆේට් වලින් තමයි සමන්විත වෙලා තියෙන්නේ. මේක රබර් වගේ ප්‍රත්‍යස්ත ප්‍රෝටීන කාබෝහයිඩ්‍රේට් සංකීර්ණයක්. පූරකය තුළ කාටිලේජ් සෛල නැත්නම් අපි කියන කොන්ඩ්‍රොසයිට සහ කොලජන් තන්තු ගිලී පවතින. කොන්ඩ්‍රොසයිට නැත්නම් මේ කාටිලේජ් සෛල වලින් කොන්ඩ්‍රොයිටින් සල්ෆේට් සහ කොලජන් තන්තු ස්‍රාවය කිරීම සිද්ධ වෙනවා. මේ පටකය ශ්වාසනාලය සහ අන්තර් කශේරුක මඩල වැනි ස්ථානවලට සන්ධාරණය සහ සුනම්‍යතාවය ලබා දෙනවා. ඊළඟට අපිට කතා කරන්න තියෙන අවසාන සම්බන්ධක පටක වර්ගය අස්ථි ගැන. ඒක විශේෂයි. දැන් කලින් තිබ්බේ වගේ පූරකයේ ගොඩක් වෙලාවට හැදිලා තිබ්බේ බහිසෛලීය පූරකයේ කාබනික සංයෝග වලින්. නමුත් අස්ථි පටකය ගැන කතා කරද්දී ඒක වෙනස්. එයා ඛනිජ භවනය වූ සම්බන්ධක පටකයක්. පූරකය කොලජන් තන්තු සහ අකාබනික අයන වලින් තමයි සමන්විත වෙන්නේ.
කොලජන් තන්තු සහ කාබනික අයන කාබනික අයන වශයෙන් කැල්සියම් මැග්නීසියම් සහ ෆොස්ෆේට් ගන්න පුළුවන්. මේ සෛල ආකාර දෙකයි ඔස්ටියෝබ්ලාස්ට් සහ ඔස්ටියෝසයිට වශයෙන්. ගර්තිකා කියලා තියෙනවා. ඉතින් ගර්තිකා තුල ඔස්ටියෝසයිට අඩංගු වෙනවා. ඔස්ටියෝන නම් පුනරාවර්තන ඒකක වලින් ශීරපාහි ඝන අස්ථි සමන්විත වෙනවා. ඔස්ටියෝන කියන පුනරාවර්තන ඒකක වලින් ශීරපාහි ඝන අස්ථි සමන්විත වෙනවා. එක් ඔස්ටියෝනය ඛනිජ භවනය වූ එක් කේන්ද්‍රික ස්තරයකින් සමන්විත වෙනවා. මේ එක් ඔස්ටියෝනේ ඛනිජ භවනය වූ ඒක කේන්ද්‍රික ස්තරයකින් සමන්විත වෙනවා. ඔස්ටියෝනයක මධ්‍යයේ මධ්‍ය නාලයක් පවතිනවා. ඒකේ රුධිර වාහිනී සහ ස්නායු පවතිනවා. බොහෝ පෘෂ්ඨවංශීන්ගේ අන්තස්සැකිල්ල සාදනු ලබන්නේ මේ පටකය මගින්. අන්න ඒකත් මතක තබා ගන්න. බොහෝ පෘෂ්ඨවංශීන්ගේ අන්තස්සැකිල්ල සාදනු ලබන්නේ මේ අස්ථි පටකයෙන්. ඉතින් ශරීරයට සංධාරණය සහ ශක්තිය සැපීම තමයි අස්ථි පටකයෙන් කරන්නේ. මේක මතක තියාගන්න ඕනේ. අස්ථි පටකයෙන් ප්‍රශ්න අහන්න පුළුවන් තැන් තමයි අර ඔස්ටියෝබ්ලාස්ට් සහ ඔස්ටියෝසයිට කියලා සෛල තියෙනවා. ඔස්ටියෝසයිට තියෙන්නේ ගර්තිකා තුල. ඔස්ටියෝන ලෙස හඳුන්වන පුනරාවර්තන ඒකක වලින් ශීරපාහි ඝන අස්ථි සමන්විතයි. බොහෝ පෘෂ්ඨවංශීන්ගේ අන්තස්සැකිල්ල සාදන්නේ අස්ථි පටකයයි. මෙන්න මේ ටික මතක තියාගන්න. මේ එක් ඔස්ටියෝනයක ඛනිජ භවනය වූ ඒක කේන්ද්‍රික ස්තරයක් දක්නට ලැබෙනවා. ඒ වගේම ඔස්ටියෝනයක මධ්‍ය නාලයක් දක්නට ලැබෙනවා. එහි රුධිර වාහිනී සහ ස්නායු දක්නට ලැබෙනවා. කෘත්‍ය වශයෙන් කියන්න පුළුවන් ශරීරයේ ශක්තිය සහ සංධාරණය සැපීම කියලා. අපි ඊළඟට කතා කරන්න යන්නේ පේශි පටකය ගැන. අපි කතා කරා අපිච්ඡද පටකය, ඊට පස්සේ සම්බන්ධක පටකය ගැන. දැන් අපිට කතා කරන්න තියෙන්නේ පේශි පටකය ගැන. පේශි පටකය අපිට වැදගත් වෙන්නේ චලනය සඳහා. පේශි පටකයේ සෛලවල ඇක්ටින් සහ මයෝසින් කියන ප්‍රෝටීන සමන්විත වෙනවා. ඒ කියන්නේ ඇතුළත් වෙනවා. මේ පටකයට සංකෝචනය වීමට සහ ඉහිල් වීමට හැකියාව තියෙනවා. පෘෂ්ඨවංශී සිරුර තුල මූලික පේශී ආකාර 3ක් හඳුනා ගන්න ලැබෙන. හොඳට මතක තියාගන්න පෘෂ්ඨවංශී සිරුර තුල. ඒවා තමයි සිනිඳු පේශී, කංකල පේශී සහ හෘත් පේශී කියන පේශී පටක. අපි ඉස්සෙල්ලාම කතා කරමු සිනිඳු පේශි පටකය ගැන. සිනිඳු පේශි පටකයේ තියෙන සෛල තර්කු හැඩති. ඒක න්‍යෂ්ටිකයි. සෛල විලේක රහිතයි. මේ පටකයේ අනිච්චානුග දේහ කෘත්‍ය සඳහා වැදගත් වෙන්නේ. ඇත්තටම කිව්ව සිනිඳු පේශි පටකයේ ආහාර මාර්ගයේ මූත්‍රාශයේ දමනි සහ අනෙකුත් අභ්‍යන්තර ඉන්ද්‍රියන්හි තමයි දක්නට ලැබෙන්නේ. මොකද ඒ වගේ අනිච්චානුග දේහ කෘත්‍ය සිද්ධ වෙන්නේ. උදාහරණ වශයෙන් ගත්තොත් ආමාශයේ මත්ගෑම, දමනි සංකුචනය වගේ ක්‍රියාවලි වලට මේ සිනිඳු පේශි වැදගත් වෙනවා. ඊට පස්සේ කතා කරන පේශි පටක ආකාරය තමයි කංකාල පේශි කියන්නේ. ඔන්න මෙයාගේ තියෙනවා අනිත් දෙන්නට වඩා ටිකක් වෙනස් වෙච්ච ලක්ෂණ. මෙයා බහුන්‍යෂ්ටිකයි, ඒ වගේම දිගු සෛල කලබකින් යුක්තයි. බහුන්‍යෂ්ටික සෛල දිගු සෛල කලබකින් යුක්ත පටකයක්. සෛල විලේක සහිතයි. මේ පේශි සෛලවල සංකෝචක ඒකක අපි හඳුන්වන සාකොමියරය වශයෙන්. ඉතින් සාකොමියර තියෙන නිසා මේ සාකොමියර සංවිධානයේ හේතුවෙන් සෛල විලේක සහිත විදිහට පෙනුමක් පෙන්වනවා. සාමාන්‍යයෙන් මේ කංකාල පේශි සිරුරේ කංකාල පද්ධතියට සම්බන්ධව පවතින ප්‍රධාන වශයෙන් ඉච්ඡානුග දේහ චලනවලට තමයි උපකාර වන්නේ. දේහේ ඉච්ඡානුග චලනවලට තමයි වැදගත් වෙන්නේ. මතක තියාගන්න ඕනේ කරුණ තමයි පේශි සෛලවල සංකෝචක ඒකකය වශයෙන් සාකොමියරය හඳුනන්න පුළුවන්. මේ සාකොමියරවල සංවිධානය නිසා තමයි විලිකිතව පේන්නේ මේ සෛල. සිනිඳු පේශි හැම නැහැ. නමුත් කංකාල පේශි හැමයි. ඒ වගේම හෘත් පේශිත් ඒ වගේ. හෘත් පේශි ඒකන්‍යෂ්ටිකයි. හරිද? ඒකන්‍යෂ්ටික සෛල වලින් සමන්විත වෙන්නේ. මේ සෛල අන්තරස්ථාපිත මඩල මගින් තමයි ඒකනිකට සම්බන්ධ වෙලා තියෙන්නේ. දැන් සෛල සාකොමියරය මගින් විලිකිත වෙලා තියෙන්නේ. හෘදයේ අනිච්චානුග සංකෝචනයට හෘත් පේශි දායක වෙනවා. මේ හෘත් පේශි හෘදයේ සිද්ධ වෙන අනිච්චානුග සංකෝචනයට දායක වෙනවා. සෛලයෙන් සෛලයට සංඥා හුවමාරුවට සහ හෘදයේ සමකාලීකృత සංකෝචනයට අන්තරස්ථාපිත මඩල උදව් කරනවා. හෘදයේ බිත්තියේ පමණයි මේ හෘත් පේශි පටකය අපිට දේහෙන්ම දැක ගන්නට ලැබෙන්නේ. අර අපි මතක තියාගන්න ඕන දේ තමයි අන්තරස්ථාපිත මඩලේ කෘත්‍යත් වෙනම දීලා තියෙනවා. සෛලයෙන් සෛලයට සංඥා හුවමාරු කිරීම සහ හෘදයේ සමකාලීකృత සංකෝචන යට උදව් වීමක් තමයි අන්තරස්ථාපිත මඩලෙන් සිද්ධ කරන්නේ.
අපි ඊට පස්සේ අවසාන පාඨක විශේෂය අපිට කතා කරන්න තියෙන මොකද්ද? ස්නායු පාඨක වලට අවධානය යොමු කරනවා. ස්නායු පාඨක ගත්තාම ස්නායු පාඨකයේ නියුරෝන සහ නියුරෝග්ලියා නැත්නම් ග්ලියා සෛල අඩංගු වෙනවා. මේ වගේ කෘත්‍ය ගත්තොත් පොදුවේ නියුරෝන වලින් ස්නායු ආවේග ලබා ගැනීම, කාර්යාවලිය සහ සම්ප්‍රේෂණය කිරීම සිදු කරනවා. නියුරෝග්ලියා නැත්නම් ග්ලියා සෛල වලින් නියුරෝන වලට සංධාරණය සැපයීම සිදු කරනවා. නියුරෝන ගත්තහම අපි මේ නියුරෝන සහ නියුරෝග්ලියා ගැන වෙනම කතා කරමු. එතනදී නියුරෝන කතා කරපුවම ස්නායු පද්ධතියේ ව්‍යුහමය ඒකකය තමයි නියුරෝනය කියන්නේ. අපි දන්නවා ස්නායු පද්ධතියේ කෘත්‍යමය ඒකකය තමයි ප්‍රතීක ඡාපය. ඒ නිසා කිසිම වෙලාවක ප්‍රශ්නයක් ඇහුවොත් ස්නායු පද්ධතියේ ව්‍යුහමය සහ කෘත්‍යමය ඒකකය වන්නේ නියුරෝනයයි කියන එකට හරි ලකුණ දාන්න බෑ අපිට. මොකද ඒක වැරදි. ස්නායු පද්ධතියේ ව්‍යුහමය ඒකකය විතරයි නියුරෝනයක් කියන්නේ. මොකද කෘත්‍යමය ඒකකය ප්‍රතීක ඡාපය. නියුරෝනයකට සෛල දේහයක්, අක්ෂණයක් සහ අනුශාකිකා අඩංගු වෙනවා. ඉතින් අනුශාකිකා සහ සෛල දේහ වලින් වෙනත් නියුරෝන වලින් පැමිණෙන ආවේග ලබා ගැනීම සිද්ධ කරනවා. අක්ෂණ මගින් වෙනත් නියුරෝන වලට, පේශි වලට, සෛල වලට ආවේග සම්ප්‍රේෂණය කරනවා. අක්ෂණ කදම්බයක් ආකාරයෙන් එකට එක් වෙලා ස්නායු සෑදිලා තියෙන්නේ. අක්ෂණ කදම්බයක් එකිනෙකට සම්බන්ධ වෙලා ස්නායු සෑදිලා තියෙන්නේ. ඊට පස්සේ නියුරෝග්ලියා නැත්නම් ග්ලියා සෛල. ස්නායු සෛල වලට සංධාරණය සපයන්න තමයි මෙයාලා ඉන්නේ. ග්ලියා සෛල වල කාර්යභාරයන් විදිහට තව අපිට දක්වන්න පුළුවන්. ස්නායු සෛල වලට පෝෂණය සැපයීම, ස්නායු සෛල වල අඩුව පිරවීම නැත්නම් අඩුව සම්පූර්ණ කිරීම සහ පිරවීම, ස්නායු සෛල පරිවර්ණය කිරීම, සමහර අවස්ථාවල ස්නායු සෛල වල කෘත්‍ය නිසිලෙස හැසිරවීම වගේ කාර්යයන් මෙයාලා ඉටු කරනවා. මොනවද? ස්නායු සෛල වලට පෝෂණය සැපයීම, ස්නායු සෛලව පරිවර්ණය කිරීම, ස්නායු සෛලවල අඩුව සම්පූර්ණ කිරීම සහ පිරවීම, සමහර අවස්ථාවල ස්නායු සෛලවල කෘත්‍ය නිසි ලෙස හැසිරවීමත් මෙයාලා සිද්ධ කරනවා. එතකොට ඒ කෘත්‍යත් මතක තියාගන්න. චාලක නියුරෝනික ව්‍යුහයක රූපයක් එහෙම දීලා තියෙනවා. ඒ රූපය අනුශාකිකා, සෛල දේහය, න්‍යෂ්ටිය, ඒ වගේම අන්මේය අක්ෂණයේ දිගේ කෙළවරදී උපාගම අග්‍රස්ත, රැන්වියර් ගැට, මයිලින් කොපු වගේ දේවල් හඳුනා ගන්න ලැබෙන විදිහත් චුට්ටක් අවධානය යොමු කරලා රූපේ බලන්න. ඊට පස්සේ අපි ඊළඟ වීඩියෝ එකේ කතා කරමු අපිට ඊළඟට කතා කරන්න තියෙන කොටස. ආයිබෝවන්.